අයිබෝවන් ආරන්ක කිචන් YouTube නාලිකාවට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං අද ඔයාලට අරගෙන ආවේ චොක්ලට් රසට හදන කොකිස් රෙසිපි එකක්. අවශ්‍ය කරන දේවල් මන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්, ඔයාලා එතනින් අරගෙන බලන්න. අපි බලමු එහෙනම් කොහොමද කියලා මේ චොක්ලට් කන්න කැමති අයට මේ චොක්ලට් කොකිස් රෙසිපි එක අපි හදන්නේ. මම මුලටම මෙතනට ගන්නවා හාල් පිටි මේස හැඳි 6ක්. දැන් ඒකට මම එකතු කරගන්නවා චොක්ලට් කුඩු මේස හැඳි 1ක්. සීනි මේස හැඳි එකකුත් එකතු කරගන්නවා. මෙතන සීනි එකතු කරගන්න එක අනිවාර්යයි. අපි අනිවාර්යෙන් සීනි එකතු කරගන්න ඕනේ. මොකද අපි මේකට කොකොව පවුඩර් දැම්ම හින්දා. ඊට පස්සේ මේක හොඳට කවලම් කරගන්න ඕනේ. මේ ටික හොඳට ඔක්කොම කවලම් වෙන්න කරගන්න ඕනේ. දැන් මම මේකට උකු පොල් කිරි ටික ටික එකතු කරගන්නවා. ඔක්කොම එකපාර දාන්න එපා. මේක උකුත් නැති දියත් නැති මිශ්‍රණයක් විදියට තමයි හදාගන්න ඕනේ. ඒක හින්දා පොඩ එකතු කරගනිමින් කවලම් කරගන්න. අපි පිටි මිශ්‍රණය මේ ආකාරයට තමයි තියෙන්න ඕනේ. උකුත් නැති දියත් නැති විදියට තියෙන්න ඕනේ. දැන් අපි මේක බැදගමු. මේක වැඩි වෙලාවක් බදෙන්න ඕනේ නැහැ. ගින්දර ගොඩාක් අඩු කරගෙන තමයි ඔයාලා මේක තෙලේ බැදගන්න ඕනේ. මේක කොහොමත් දුඹුරු පාට හින්දා කර වුණත් තේරෙන්නේ නැහැ. ඒක හින්දා තප්පර 30ක් විතර වගේ ප්‍රමාණයක් මේක බැදුනහම හරියි. මේක ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. හම් ගතියට වගේ පේනවා. ඒ වුණාට මේක ලිපෙන් ඉවත් කරගත්තට පස්සේ මේක ක්‍රිස්පි ගතියට එනවා. මේ ආකාරයට ටක් ගාලා අපි ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. එහා පැත්ත මෙහා පැත්ත ටක් ගාලා රත් කරගෙන. වැඩි වෙලාවක් බැදෙන්නේ නැහැ. මේක ලිපෙන් බෑවට පස්සේ හොඳ ක්‍රිස්පියට තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත චොක්ලට් කොකිස් ටික. පොඩි අයත් ගොඩක් කැමැත්තෙන් ආසාවෙන් කයි මේ විදියට හැදුවොත්. චොක්ලට් කන්න කැමති අයටත් ගොඩක් හොඳයි. මේක හොඳ ක්‍රිස්පියටත් තියෙනවා. හරිම රසයි. ඔයාලත් හදලා බලන්න මේ සිංහල අවුරුද්දට මේ විදියට චොක්ලට් කොකිස් රෙසිපි එක. ඉතින් ඔයාලට දිගටම මේ වගේ අලුත් විදිහේ කෑම වීඩියෝ බලන්න නම් මාව subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලත් මගේ වීඩියෝ වලට කැමති නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලනවා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා. එහෙනම් මම තවත් අලුත් මේ වගේ කෑම රෙසිපි එකක් අරගෙන ඉක්මනටම ඔයාලව හම්බ වෙන්න එන්න. එතකන් ඔයාලට සුබ දවසක්.